ඔයාලා හැමෝම ජානකීස් කිචන් YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට ගෙදර එළවලු නැතිනම් රසම රස දයියා නූඩල් එකක් හදාගන්න හැටි අරගෙන ආවා. අපි එහෙනම් මේ එළවලු නැතුව රසම රස දයියා නූඩල් එක හදාගන්නේ කොහොමද කියලා බලමු. නූඩල්ස් තම්බලා ඇල් වතුරෙන් හොදලා වතුර පෙරුවා. හීනෙට කෑලි කපලා සුදු ලුණු, soy sauce, oyster sauce, ketchup, මිරිස් කුඩු, ලුණු, තෙල් අවශ්‍ය වෙනවා. මම extra virgin olive oil ගත්තා. ඔයාලට කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. එළවලු නැති රසම රස දයියා නූඩල් එක හදන්න මුලින්ම තෙල් රත් වෙන්න තියෙනවා. තෙල් ටික යන්තමට රත් වෙනකොට හීනෙට කෑලි කපපු සුදු ලුණු ටික දානවා. තත්පර 45ක් විනාඩියක් විතර හොඳ සුවඳක් එනකන් සුදු ලුණු ටික බදිනවා. සුදු ලුණු ටික බැදිලා හොඳ සුවඳක් එනකොට oyster sauce ටික දානවා. soy sauce ටිකක් දානවා. ketchup ටිකක් දාලා හොඳින් මිශ්‍ර කරනවා. මිරිස් කුඩු ටිකක් දාලා හොඳින් මිශ්‍ර කරනවා. අන්තිමට තම්බලා ඇල් වතුරෙන් හොදලා වතුර පෙරපු නූඩල්ස් ටික දානවා. නූඩල්ස් ටික දාලා හොඳින් මිශ්‍ර කරනවා. රස ප්‍රමාණයට ලුණු එකතු කරලා හොඳින් මිශ්‍ර කරලා ලිප ඕෆ් කරනවා. ඉතින් එළවලු නැතුව මේ වගේ හදපු දයියා නූඩල් එකට බුල්සායි කරපු බිත්තරයක් දාලා කෑලි මිරිස් ටිකකින් ගානිෂ් කරලා ගත්තාම මාර රහයි. ඉතින් ඔයාලා එළවලු නැති වෙලාවක මේ වගේ දයියා නූඩල් එකක් හදලා බලලා ඔයාලා තේ නූඩල් එකට කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දීලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟින්ම තියෙන පුංචි බෙල් අයිකන් එකත් ක්ලික් කරොත් ඔයාලට මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයිත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.